Aibowan, Vanakkam, Namaste, Assalamualaikum, Bonjour, Konnichiwa. Welcome to Happy Hour with Niro. දහයට ඔයාලා කැමතිම පිරිසක් එක්ක සතුරු වෙන්න දැන් ඔයාලා පුරුදුලා තියෙන්නේ. ඒ ඉරිදා උදේ 10ට Happy Hour with Niro එක්ක. රටේ වැඩිම ආදරය ලබන වැඩිම ආශිර්වාදය ලබන වැඩිපුරම කතා බහට ලක් වෙන අය තමයි Happy Hour with Niro එක එක්තු වෙන්නේ. මොකද මම හිතනවා මේ පැයේදී ඔවුන් එක ෂෙයා කරන්න තියෙන දේවල් ගොඩක් කියලා. ඉතින් සතුරු කියන්නේ තනියම නෙමෙයි. බෙදා හදාගත්තම වැඩි වෙන දෙයක්. ඒ නිසා මම හිතුවා මේ සතුට දෙගුණ තෙගුණ කරගන්න තම රටේ ආදර ලැබෙන පිරිසකරෙන් විශේෂ හතර දෙනෙක්ට ආරාධනා කරන්න ඕනේ කියලා. ඉතින් ඒ අනුව අද මම දන්නවා Happy Hour with Niro එකට කවදද එන්නේ මෙයාලා කියලා හිත හිත හිතපු හතර දෙනෙක්ට මම අද ආරාධනා කළා. කොහොමද ඉන්ට්‍රඩියුස් කරන්නේ දැන් මේ මහත්තුරුන්ව? එන්න එන්න බල්ලේ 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 මොකද Mr. Tirumadura, oya ma visheshayen handunwa denna onna enna ape Kumar Tirumadura sahodaraya ma visheshayen handunwa denna onda me monawa karana kenekda kiyala mokada mata sahena wacana vidan karanne ne kiyala kohomada e wacana vidan karanne ne mama tani wacanen kiyana Kumar Tirumadura kiyapu wahama dannawane sammaniya rachakek naluwek adhyakshawarayek Iki meki noki nishpadare tawa monada journalist kene kisara tawa monada israr karana tara man dannne me aluth thoradisa man dannawa visheshan tawa godak plans athi kiyala e titles tika passe kiyemu hari hari dan oya yana tana waligiyak wage ena kenek inna koti waligiyak me oh eya naththam oyalath palu hite kiyala man hituwa man ya anduna denna ah tawath honda sahodare ka kohomada anduna denne ena na enu bandaragama sarachchansi ena ena Hari ini mana ini? Mana? Ya apa ini? Mama ini mana kartu itu kerja? Enak mana? Enak. Atta cuma me Niro Hinda sama misal. Ibu ini gimana ini? Neta me ayah ini kita lagi enne. Enne ne? Enne ne? Sarat chance di mata mang me ini mau ambil sih. Neta? No, ini mata mai. Neta? Eh hari hari. Hari hari. Neta mama ke beli ini. Kamu family kita itu kaputa ya bagi kai. Oh, jadi kita hati nih. Mange upan lassana nawatta anda bæne. Dakum kalu. Nika dakum kalu. Net kalu, sit kalu, dakum kalu, neda. Hondai, dan habai ehema kiyuwata ekkene kohoma muhuna tanda karagena innawa. Dan me wacana tika okkoma me mahathwa denna pawichchi karamu. Ani deena apita monada pawichchi karanne. Metan sila sarath chandri katupiyan inna ona baham. Charikata wada baya me charikan meyak nonanata wada baya. Hari. Api balamu ena sarath chandri tamange nonanata wada baya e kaanthawa kawuda kiyala. Kawuda beyata baya nathi. Eyage hasthara mara kiyuwe oke dima tamai. Oh, papa, දෙමගණක් වගේ සුරගණක් වගේ දැන් එනවා ඇති එයාත් නිරෝෂ කෙනෙක් එහෙනම් මං ගීල් එක්ක එනද නෑ ඔයා ඔයා ඉන්නවා ඔයා හරි ආසයි වෙනවා ඔයා ඉන්නේ නෑ හරි වෙනවා දෙමගණක් වගේ කිව්වට සමහරවද එහෙමද දෙමගණ එන්න නිරෝෂා මෛත්‍රී ආදරේ හිතෙනව දැක්කම දෙමගණ වගේ ලස්සන කොහමද පොඩ්ඩක් ඉන්න සුබම හලෝ ගුඩ් මෝර්නින් ගුඩ් මෝර්නින් කොහමද මේ අඳුරනවද මේ ගලම්බ ඌ ආ Hari ini dengan kita, ini mama magi berada di tukar. Dengan ngogol, tama-tama mau pilih hari kita deng. Wadu ini itu ya nih. Dan mama me dahate kalpana kerana me happy awan nih. Payak itu rata, oya lagi katander, kai katander. Wagi deh val kau mesti kiri. Me dahate kalpana kerana, apa jadi visi ke ini kalpana kerana. Ya dahate. Dahate. Udah me mama me kaushan kafe itu nama me. Api kopi tukak bilang padanggani uneh ah me bonwa kiyapu gamamma taggala man dakka kiri bonne mahathuru denna ge
Kolla negitila dan itu ya negitin ya itu orang melihat negitila dan pitiya ke gudu-gudu gara bondan itu si ini dan ini dan ini kan kamu tuh rahaklu ini pitiya mukat tak kol, ambek koi deh, mangko mami shootingnya lo, eh mangko tuh, oh ya kiriya tuh, mangko oh mang hadal orang pantry udah tila, biu nih, biu apa mau, mau hawa hundar pun shoot doa ada pitiya tuh ke, mangko oh eh mukat tuh. Oya me pol kudu ekak kadu lawere pol kiri hadra bola mage ame mama wa ita ganu with gedara out passe beam wala kalpan de nirosha de me deval ekka oata puluwan de den pae henna monada oage patten tiyenne me me gulanta denna deval oya monada me gulu gen danne ha oata pulan me avasthawa karaganna mama me mahatturu denna ge me nona ge mona hari oyak danna deval tiyena nan prasiddhi kiyanne මහත්තුරු දෙන්නෙක්වත් නෝනෙක්වත් මම වැඩ කරලා තියෙනවා. එහම මේ ප්‍රසිද්ධිය කියන්න තරම් දන්නේ නම් මතක සරත් අයියාගේ. මොනවද කියන්නේ කියන්නේ? ආ. එක දවසක් අපි ගියා මේ ඇඟලුම් ආයතනයක ඉවෙන්ට් එකක් කරා. සරත් අයියයි මමයි මිහිරයි. ඉතින් දැන් නිරෝෂා ස්ක්‍රිප්ට් එකක් මෙහෙම පිටු පහක විතර මම දැන් ඕක පාන්දර ගිහිල්ලා ඉතින් පාඩම් කරනවා. දැන් එදා උදේ රියසල් එකක් කරලා තමයි කරන්නේ. දැන් මිහිරයගේ වාහනේ සරතයි තමයි දායි ලෝගින ගියේ යන ගමන් දැන් කිව්ව රියසල් එක බ ඒක පාරක් කියන්න නම් කිව්ව නිරෝෂා ඔයා විශ්වාස කරන්න ඇත්තටම මට අදටත් විශ්වාස කරන්න බෑ අර පිටු පහ නිකන් මම කියාගෙන ගියා විතරයි සරතයිට ඊට පස්සේ කිසිම දෙයක් අපෝ කියන්න උනාවක් තිබුණේ එච්චර මතකයි එච්චරටම මතකයි ඒක නම් එච්චරටම ඔය මේ මතක තියාගන්න සිස්ටම් එක මම කියලා දුන්නේ Ikan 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 ikan
අනිත් එකනාගෙන කියන දේවල් 10ක් තියෙනවා. ඒක තමයි දැන් අද හැපි අවර් එකේදී ඕක තමයි වෙන්නේ. ඉතින් මං කිව්වේ සතුරු කියන්නේ දෙගුණ තෙගුණ 10 ගුණයක් වල තමයි අද ලබා ගන්න පුළුවන් වෙන්නේ. හැබැයි ඉතින් හැම දෙයකටම වෙලාවක් තියෙනවානේ. නේද? නිසි කාලේ වැසි වැසි ඉන්නේ. ඔව්. ඔව්. ඒ නිසා දැන් වෙලාව පොඩි බ්‍රේක් එකක් ගන්න. මොකද බ්‍රේක් එකට පස්සේ ගොඩාක් ඇක්ටිවිටීස් ඉන්නේ. දැන් කිව්වේ ගෝරු දැන් නිසි කාලේ නෙමෙයි වැයි වැයි ඉන්නේ. ඒ වාර ඉස්සර පොත්වල ජීවිතේ වනේ උඩ පැන්නොත් බිම වැටේ. මම බයිනේ මේ තට්ටු කරන්නාට දුර ඇරේ ඒවා. දැන් අනන්ත කරන්නාට තට්ටු වේ. පණින්න බර සිතා බලන මේ මොකද නිසි කාලේට වැසි ලැබෙ මොන මේ වාහින වෙලාවල නෙමෙයි නෝ. නේද? මම බලේ මේමයි. දැන් පරණ කාලේ ගොඩක් දේවල් දැන් නැති වෙලා තියෙන්නේ. මං try කරන්නේ අඩු ගානේ ඔ ආයෙමත් ඒ කාලේට යන්නේ. මම හොඳයි නේ. ඇක්ටිවිටි එකක් කරන්නයි අපි යන්නේ. ඒ කියන්නේ රංගනේ එක එක විදිහ තියෙනවානේ. දැන් අපි බලමු කෙනෙක් කරපු රංගනයක් තව කෙනෙක් කොහොමද කරන්නේ කියලා. ඒ කාලේ කරපු රංගනයක් මේ කාලේ කොහොමද කරන්නේ කියලා. එයාලා කරපු දේ මෙයාලා කරන්නේ කොහොමද කියලා. එයාලා නම් පිටපත කියෝලා ප්‍රැක්ටිස් කරලා ෂොට්ස් වල තමයි ගින් තියෙන්නේ. මට බලන්න ඕනේ මේ වෙලාවේ සජීවීව තියෙන පහසුකම් වලින් දක්ෂය ටික කොහොමද මේ සීන් එක රීක්‍රියේට් කරන්න කියලා. හරි. කෙරුණයි කියලා හිතා ගන්න. පන්නේ කියවෙන්න එපා බැරි වුණොත් නහ ගන්න වෙන්නේ. කටේ ඉස්සර කරන්න එපා. අපි බලමු මේ නංග. කිව්වට බලන්න. ෆිල්ම් ක්ලිප් එක. I say කවුද මේ බියුටිෆුල් ගර්ල්? මේ අංකල් මේ මගේ යාළුවේ මිසිස් බගන්දරා. හලෝ හෝ ඩු යු මිසිස් බගන්දරා? ෆයින් අංකල් ෆයින්. I see me girl and honey was so that kid one. Yes. Me aki papa වැඩ කරන්නේ කුණුලෝරියක. කියන්න කනගාටුයි. කාටවත් කියන්න එපා. මේගොල්ලන් papa මලේ කුණු බාල්දිකට යට වෙලා. I see honey to come. මේ අපේ නංගි කියනවා මිස බෝඩි මේ ඇඳිට කියන්න එපා. මේ ගෑනු ළමෙක් වුණාම මෙහෙම පිළිවෙලට අඳිනවද බලන්න ඇඟ හොඳට වැහිලා. ආ ලස්සනට ඇඳගෙන ඉන්න ඒක පිළිවෙල. හොඳ හරි පිළිවෙල. පිළිවෙල ඇඟට ඇඳුම වැහිලා. ඕ ආවා. කොහොමද කොහොමද හා මේ අයියේ මාර වැඩේනේ වෙලා තියෙන්නේ. මේ බලන්නකෝ මගේ ඔල්ලෝසු වැඩ කරන්නේ නැනේ. කටු දෙකම මේ එක කට්ටයි තියෙන්නේ. එක කට්ටයි. කට්ටක් තියෙන බෑ කටු දෙකක් තියෙන්නේ. කොහොම බලන්න කටු දෙකක් තියෙයි කටු තුනක් තියෙනවනේ. මොකද වෙලා තියෙන්නේ? අයියා මේ කටු දෙකම එකතන තියෙන දැන් වෙලාව 12යිනේ. මේ මොකද මේ මම ඔයගලට කියලා තිනවා නේද මේ බෝඩි පිට ගෑල් ළමයි ගේන්න බෑ කියලා. හරිද මේ? ගෑල් ළමෙන් නෙමෙයි. ගෑල් ළමෙන් නෙමෙයි. මේ අපේ නංගි මේ බෙහෙත් ගන්න යන ගමන් මේ ගෙදරට පොඩ්ඩක් එකගෙන ආවා ගමේ ඉඳන් ආවේ. නංගි. ඔව් නංගි නංගි. මෙයා අයියා මෙයා නංගි. ඔයා අයියා. මෙයා අයියා. එතකොට මේ නංගි. ඔව්. ඇයි අයියා නංගි. ඔව්. ඇයි ඇයි අයියා නංගි ඇයි මොකද බුදු මේ මට ඔයගලගේ තාත්තා බලන්න ආසයි මේ ඒක නෙවෙයි ඔයාගේ නම මොකද්ද මම මේ වගන්දරා ඈ වගන්දරා ආ වගන්දරා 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 ආ නේ හවයි ටූ ටූ පයින් ආටි පයින් පයි ආටි ආටි අක්කි අක්කි ඒක මිසක් මේ මේකද මේ මොකද මේ ගඳක් ආමේ මේ මේක නේ එතන මේක සුවඳක් ගඳක් මේ මොකද මෙයාගේ තාත්තා මේ කුණු ලොරියක වැඩ කරන්නේ ඕ ඒකනේ ඕ අපේ තාත්තා දැරනේ කුණු ලොරියට යට වෙලා හරි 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 ගඳ එච්චර ඔව් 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 ගඳ එච්චර හිතන්න එපා මොකද මේ සිතින් කුණු ලොරි මොකද ගෑනු මොකද නේද ඔව් මොනවද කුණු කවුනා වගේ කුණු මොකද ගෑනු මොකද මම අර මේක ඇත්තට ගහනවා හොඳයි ඔන්න එහෙම තමයි මේ කාලේ හැටියට ඒ සීන් එක ඇත්තටම
ඉම්ප්‍රොවයිස් කරලා රීක්‍රියේට් කරලා නේද අතින් පයින් දාලා නේද ඔව් ඒක නේ බෑ නේ ඔව් නේ ඒක තිබුණා දෙබස් වලට තරම තොල ටිකක් හදපු කළා නිර්මාණශීලී හැකියාව පෙන්නු කළා නේද ඔව් හොඳයි දැන් තව ගොඩක් දේවල් හැබැයි කතා කරන්න තියෙනවා මම කිව්වේ පැයක් මදි මේ ඔයාලා ඔයාලා ගැන කතා කරන දේවල් මේ ඔඩියන්ස් එකට කියන්නේ හැබැයි දැනට අපි මියුසිකල් බ්‍රේක් එකක් ගමුද මොකද මේ හොඳට අපේ හොඳ ගායන ශිල්පියෙක් ඉන්නවා හැමෝම බලාපොරොත්තු වෙලා ඉන්නේ දැන් ඔයා ගායනයක් අපිට ගීතයක් දෙන්න අපි කියමු අපි අහමු යනකොට වේටර්ලා ස්ටුවර්ට්ලා ඔක්කොම ඇඳන් ඉන්නේ මගේ කිට් එකම තමයි. බෙල් බෝයි ඔක්කොම ඒක. ඒ ඇසිදගෙන රස යස් රවින්ද රසසාර. ආ කවද්ද හෝටලේ රස්සාවට ආවේ? ඔයාලට මතක ඇති මේ මම වෙලාසින් කිව්වා මේ හෝටල් වලට ගිහිල්ලා තමාව දැකලා තමා බය වුණු අය ඉන්නවා කියලා. කාලයකට කලින් මෙයා අවුරුදු ගානකට කලින් අපේ එක මහත්තෙක් සෑහෙන මහන්සිලා කිත්තලා වත්තලා සෑහෙන වීදම් කරලා ඇඳුමක් මහගෙන ඒ වාතය දිහා දැකම කැමරලා නියත මේ දේ වෙලා තියෙන කියලා මම හිතන්නේ එයාගේ වශයෙන් මාන්න ඕනේ ආ මොකද ඒ අද්දකීමට මුල දුන්නේ වා නිසා මොකක් දුන්නේ කියන්නේ මේ කතාව නෑ මේක මේ අපේ මේ ශේෂ්ඨම කෙනෙක්ගේ දරුවෙක්ගේ වෙඩින්නක් තිබුණා රාජශේෂී ආර්මාකරි ලොකු හෝටලයක තාජ්ජකේ නේද තාජ්ජකේ ඒ ලොකු හෝටලයක තිබුණා ඉතින් මම දැන් වැදගත් දෙයක් යන්න එපැයි මම ඉතින් බල්ල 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 ඩිසයින් බල්ලා ටේලර් එක කතා කරලා මැහුවා ඒ කාලේ හැටියට සෑහෙන්න ලොකු 10ක 15ක විතර ඇඳුමක් ලස්සන කලිසමයි ඒකට හරියන ෂර්ට් එකයි ඒකට හරියන කෝට් එකකුත් දාලා මෙතන කොලස් නැති ලස්සන කොලස් දාලා පිටතල පොට්ටන් අල්ලලා ඇත්තටම නිකන් මේ ක්‍රීම් කලර් එක මට හොඳට මතකයි මට ලස්සනයි යාළුවෝ චයිනීස් කොලර් බටන්ස් නේ දාලා මේම බටන්ස් දාලා ලස්සන තියෙනවා මම ඉතින් යාළුවෙක් ගෑන්නේ කුත් අරගෙන ගියා හොටෙල් එකට ගියා ඉල්ලෙන්න මම ගානක් නැහැ කතා කර කර ගිහලා කට්ටිය එනවා අපේ සිතවත් ශිල්පීන් තව එනවා ඒ කට්ටියත් එක්ක මොකද ඉල්ල ඉල්ල අර හොටෙල් එකේ ඉස්සරහම ඉන්නනේ වෙල්කම් බෝයිලා රිසෙප්ෂනිස්ට් රිසෙප්ෂන් එකේ අග්ගල ඒගොල්ලෝ ආයිබුවන් සර් මාත් ඉතින් මේ ආයිබු මම පොඩ්ඩක් බ්ලොක් වුණා මම බැලුවා මගේ ඇඳුම වගේ මොනිය කො මේ ඇඳුම එනවාද වරණිකා එතනම කික්කුණා ඒ වගේම කෝට් එක කොල්ල දාපු මෙහෙම බොත්තම් අල්ලලා පිත්තල බොත්තම් අල්ලලා අතරම් පාරේවල පොඩ්ඩක් මේ වුණා ඊට පස්සේ ඇතුළට යනකොට වේටර්ලා ස්ටුවර්ට්ලා ඔක්කොම ඇඳන් ඉන්නේ මගේ කිට් එකම තමයි බෙල් බෝයි ඔක්කොම ඒක ඒ ඇසිදගෙන රස රවින්ද රසසාර ආ
කවද්ද හොටලේ රස්සාවට ආවේ? ඒ හොටලේ මේ ඩිසයින් එක ඒක. ඒක ඩිසයින් එක. මට මම ලොකුවට හිතාගෙන ලොකුවට විඳගෙන ගියා. පිටර බොතන ඔක්කොම දාලා ඒව තමයි ඒගොල්ලෝ යුනිෆෝම් එක. පස්සේ ඉතින් අර උඩ කෝට් ඔක්කොම ගලවලා ඉවිල්ලා අර සාමාන්‍ය මේ එනවා වගේම ඇඳගෙන හොටලෙට ඉඳලා ඉඳලා කලබීලා ආවයි. අපරාධේ මහා ගත්ත. පිටර බොත්තන් සහ කෝට් එක. මොකද මෙයාවයි හොටෙල් එකේ ස්ටාෆ් එකයි ධර්මකර ප්‍රේම. මේ අර මේවෙක් හැදිලා තියෙනවා. මොකද? දැන් කියන්නේ නිකන් ප්‍රස්තාපනයක්. සරත් අයියා හොටලෙට යන කෝට් එක නැව්වා වාගේ. නැව්වා වාගේ කියලා. හැබැයි මම ඔයාව ළඟදී හොටෙල් එක දැක්කා. මේ කතාව කිව්වට කමක් නැද්ද දන්නේ? ඕ මේ ඩවුන් සවුත් හොටෙල් එක ජෙට් වීසි එකේ. මම ඒත් බැලුවා මේ කවුරු දැකලා පුරුදු ලස්සන ගෑනු ළමෙක් මම ඉතින් මැජික් එකම නිකන් දැකලා පුරුදු වගේ. ලස්සන ගෑනු? දැන් කවුද? ඇයි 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 මොකද්ද? නෑ නෑ ඉන්නකෝ. ඉතින් මේ එපාර කිව්වා ආ ඔයාලා දන්නේ නැති නෝෂා මේ උගලගේ ඉන්ඩස්ට්‍රි එකේ කෙනෙක් තමයි කියලා. මම ඉතින් මේ ආ එහෙමද බලමුකෝ කියලා මේ නෑ මේ එයා තව පිරිමි කෙනෙක් එක්ක කැවිලා තියෙන්නේ කියලා. දැන් ඉතින් මට අපි රෙස්ට් කරන්න කියලා. නකෝ මට ඉතින් බයයි දැන්. නිර්මිනි කෝට් එකට ගිහම මම ඉතින් අඳුර ගත්තා. හරිද? දැන් තව පිරිමි කෙනෙක් එක්ක ඉන්නේ. මම බැලුවා දැන් කියලා කතා කරන්න ඕනද කමක් නැද්ද කියලා. හරි. ඊට පස්සේ ගිහිල්ලා මෙන්න මම කතා කරන්න යන කලින් මෙයා දැක්කම මියා බය වුණා. දැන් මම දැනගත්ත හරි හරි මෙයා දැන් ට්වින්ස් එකට ඇවිල්ලා. හරි දැන් මෙයා හිතුවේ නැරි මං ගෙතේ ඉඳී කියලා. පිරිමි කෙනෙකුත් ඉන්නවා. ඒක ප්‍රශ්න ඔයා මොනවද කියේ? මම ප්‍රශ්නේ නෑ මං ගියේ මොකද මම දෙහත කාදරේකේ දීපු මේ පැකේජස් වලට අපි මේ අපි ඇවිල්ලා දැන් ඒකට තමයි අපි ඉන්නේ. එතකොට තමයි ෆිල්ම් එකක් වගේ. ඊට පස්සේ මම මෙයා බය වෙලා ඉන්නවා. අර මැනේජර් කිව්වා ටක් ගාලා මේ අඳුර නැතිනේ මෙයා මේ හනිමූන් එකට ඇවිදින්නේ මේ ඊයේ ඉඳන් කියලා මම බලුවා. ඒකත් කමන්නේ. යුනිකෝට් එකට හනිමූන් දැන් කවුදද පිරිමි කෙනා? ඩිඩින් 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 කියලා හැරුණා. ඔන්න වෙලාවට අර හස්බන්ඩ් අයින්සක හස්බන්ඩ් නේද තව්වෙලා ඒ වැඩිට. ඔතන කියන්නේ ඔක්කොම හරි. उत्तर ඔයා වගේ කෙනෙකුට කවුද අකමැති වෙන්නේ නේද පුතේ? මේ ඔයාලා මේ කතා කරද්දී මම දැක්ක මේ නිරෝෂයේ කට වෙනවා. මං හිතුවා අර
පවුට් කරලා හැමසම සෙල්ෆීස් ගන්න නේ නිසා කියලා නෑලු. එයාටත් කතන්දරයක් තියෙනවලු කියන්නේ. මොකද්ද? ඔයත් සම්බන්ධද මේ වගේ දේවල් වලට? ඔව් ඇත්තටම නිරෝෂා මං හිතනවා මේ ඒ කතන්දරේ මං කියනවට වැඩිය. මොකද මම හිතේ භාගයක් නිදියගෙන. ආ ඕකේ. ඔයා නිදිවරා වෙච්ච කතන්දරද මේක? ඕකේ නේ අහන්න ඕනේ. මම හිතේ නිදියගෙන නිසා ඒ කතන්දරේ මේ හරි ලස්සනයි අපේ කුමාරයිය කියනට. එයා තමයි සම්පූර්ණ කතාව දන්නේ. ඔය යා කොහොමත් හොඳට කතන්දර කියනවානේ. හදන්නත් පුළුවන් බලමුකෝ. මේව දාගන්න මොකද? හරි හොඳයි. නෑ මේ මෙහෙම දාපු ෂර්ට් යන කරේ. කමන්නේ දෙන්නාට දැන් ගිහලා මියා සම්බන්ධ වෙන උපේක්ෂා හැම රුගත කිරීම රෑ ඉවර වෙලා ආමර විදිය තිබුණේ. දැන් එනවා එනකොට ඉතින් අපි දැන් එනවා ටීවී එක හරහා ගොඩක් ඉතින් ජනප්‍රියත් එක්ක ඉතින් මේ නාරායන් පිට හන්දියේදී අපි ඉතින් නිදි මෙහෙම ප්‍රායකයි කියන්නේ මේක එක වැටිච්ච තැඟල නිදි. වාහන වාහනේ නැවතුණා. ඩ්‍රයිවර් මට කියනවා සර් පොලිසියෙන් ඇල්ලුවා. ඔව් දැන් පොලිසියෙන් ඇල්ලුවම කව නෑද කොහොම නිදි ඉති කාලා කතා කරන්න. මම ඉතින් හරි හැම වෙලාවෙම නිින්ද කඩාගෙන හරි කාට හරි උදව් මොනව කරන්නද කියන්නේත් නෑ මම මේ මොන නිදියේ අයින් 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 මගල සීට් වලින් පැනලා යනකොට ඉතින් පොලිසිය මහත්තයා ලියනවා ඉතින් අපිට ගොඩක් කලාවට නීති කියන මේ ඉතින් ගොඩක් කලාවට පොලිසිය සහ හමුදා කලාකරුවන්ට ඉතින් හරි සැලකිල්ලක් තියෙනවා ඉතින් පරිස්සමෙන් ඔයගොල්ලෝ යන්න හරි මේ කියන එකක් තියෙනවා ඉතින් මේ අනුව ඉතින් අමුත් කියලා සර් කියලා කතා කරා ලියන්න කලින් ඔව් දැන් ඉතින් ආ මොකද මතින්ද දවන්නේ අන්නේ මේ ආපු වීඩියෝ මේ කරන්නේ බලන්න කොච්චර වටින මිනිස්සු දැන් කියන දැන් මම ලින මම කොහෙද තව ඉන්නවා කට්ටිය උතලේ අපේක්ෂා ඉන්නවා නිරෝෂ මේ නකොල බයි නාන මේ කට්ටියත් ඉන්නවද අප්පා බලන්න මේගොල්ලන්ට මොන හරි දෙයක් මේ ලයිට් එක මෙතන දැන් සති දෙකකට කලින් හැප්පිලා මෙතන මරනවා ලයිට් මේ මේ මේවා හරියට පාවිච්චි කරන්නේ නැතුව ඈ මේ වගේ රටක් වටින කට්ටියනේ දැන් මම නෙම් බලන්නේ ලයිව් ලියන්න නැතුව ඉන්න එතුම කියන දේ වෙන එක පොලිසිය මහත්තයා කියනවා එන්න තරහ වෙන්න එපා මේ වගේ වටින කට්ටිය අරගෙන නෝ සර් මෙයාට එක සැරයක් කර දඩියක් දෙමු එතකොට මෙයාට හැදේ ඈ මොකද කියන්නේ මං ලියන පස්සේ නෑ මං කියන්නේ ඔබතුමා වටින කෙනෙක් නේ මම මේ කියන්නේ ඔබතුමා ආරක්ෂක අපිට ආදිසර් මාක් දෙනවා ඔයා නොගියා නංගේ මිනිස්සුන්ට ලියන්නේ ඒක නේ මරු දැන් මට කියනවා ඔබතුමා බලන්න වටින අර බං වේක්ෂණ අර මින් ලක්ෂණ රංගන ශිල්පී ඒගොල්ලෝ වටින කට්ටිය මේ ඉنسان මම මොකද කියන්නේ ඔගොල්ලෝ වටිනවා කිය කී අපිට කියනවා කී කිය මේක ලියන්න ඕනේ කොහෙද මං කෝ ඒක රංග පාමෙන් තමයි කියන්නේ. එතකොට දැන් අපිට මැවිලා පේනවා මේ ඔව් පොලිසිය මහත්තයා මේ වෙන්න ඇති රියදුරාගේ මූණ මෙහෙම වෙන්න ඇති නිරෝෂා ගාන මේ නිදියස වලගේ දේවල්. හරිද? ඉතින් මට දැන් මේක සත්‍ය කතාවක් ඇසුරෙන්නේ. අපි කොහොමද මේ මනක් කල්පිත මේ සිදුවීමක් දැන් නිර්මාණය කරන්නේ? මම හිතන්නේ ඒකට හොඳම කට්ටියක් තමයි මෙතන ඉන්නේ. මම මාතෘකාවක් දෙන්නම්. හරි? දැන් ඔයාලා පිටපත් රචනා කරන කතා මවන කතා හදන නේද? අයනේ අපි දැන් සිටුේෂන් එකක් හදමුකෝ. ඔයාලම දෙන්න මට අදහසක්. එහෙම කියන්නේ බෑ මොකක් හරි කියන්නේ. මේ අදහස් එන්නෙම නෑ අපෝ. දැක්කම මෙයා දිහා දැක්කම එන්නේ. දැක්කම එන්නේ. මේ ඩ්‍රෙසින් රූම් එකේ අදහසක් නෙමෙයි. දැක්කම මෙයා දිහා බල. අදහසක් ඒනේ. පොඩ්ඩක් වටින අදහසක්. දැන් ඒ යෝගාලෝ පේන්න දැඟ දිගේ. අදහස්. අදහස්. මට ආවා. මොකක්ද අදහස්? කියන්න බෑ. එයාට තමයි ඉන්නේ. මට ආවා. මෙයා නම් මට සුරගල දෙමකල මේ මන මාලියෙක් වගේ මන මාලියෙක් වගේ පේනවා. ආ හරි මං එයාගේ අම්මා වෙන්න. අනේ. මගුලක් කතා කරමු. ආ මොකද්ද බං ඔය මගුල එලිලා ඉන්නේ හැම වෙලේම බැලුවොත් ඇත්තටම එපී එකේ. මේ දැන් අර කට්ටියක් එනවා කිව්වා ගේම් බව බලන්න. දෙයි හාමුදුරනේ උඹේ ඔය හැඩතල යන්න ඉස්සෙල්ලා මං කිව්වා කසාදයක් කරගන්න ඕනේ කියලා. ඈ මිනිස්සුන්ක් කී දෙනෙක් ආවද? 18 මාරක් ආවා. මොකද්ද මේ මාර? මාර ඇයි බා මිනිසු මාව 17ක්. ඇයි අර කොටෙක් ආවේ මොකද ඉන ගාවට විතර? හා කෝ එකක්වත් හරි ගියාද නෑ. උඹ ඔය මංගල්ල එල්ලිලා ඉන්නේ ඉඳ. බැලුවොත් නැත්තම් FB එකේ Viber එකේ Cyber එකේ මොකේ හරි. අම්මා මට තමයි FB එකේ හිටියා කියලා බයිනේ. ඇයි අම්මත් FB එකේ ඉඳලා අපි තාත්තා වල්ලගත්තා. රත්නපාර අංකල් වල්ලගත්තා. සුමනපාල අංකල් වල්ලගත්තා. මට නම් කියන්න බෑ ලැජ්ජයි. මේ මගුලක් කියනවා. අපි FB හිටියා ඔය පොත අරගෙන අම්මා මොන හරි වැඩක් කරනකොට පොත අරගෙන ඇඳට යනවා. මට නින්ද යනකොට පොත බුණේ. ඒක ඇත්ත. වාසනා වේවා. වාසනා අනේ පුතේ මේ මම මාමා හැටියට කියන්නේ මේ පත්තරේ දාලා තිබිච්ච ඒ තමයි මේ බලපන්
ලස්සන වනමාලිගේ සීදේවි කම අපේ හරි වැදගත් විදිහට ඉන්නවා ඈ කකුල් දෙකටම කලිසම් ඇඳලා හරිද බොහොම වැදගත් විදිහට ඉන්නේ ඈ මොනතරම් හොඳයිද මම ඉතින් පිට රටවල අරේමිය ගොඩක් මම ගෑනු දැකලා තිනවා එනකොට ඉතින් අපි අම්ම මැරෙන මොහොතෙත් මට කිව්වේ අනේ පුතේ සිංහල බොදු ගොවි ගෑණියෙක් වැඳගෙන ඉන්නේ ඒක නිබම් මෙච්චර උඹටත් හොයන්නේ දැන් කීයක් නම් බැලුවද හරියයිද නේ මේ ආයිබෝවන් ආයිබෝවන් මං කැමති එකපයින් මං කිව්වේ ඔයා වගේ කෙනෙකුට කවුද අකමැති වෙන්නේ නේද පුතේ මේ මනමාල මහත්මිය ගැන ඔබතුමිය ගැන නේද අපි මේ කියන්නේ මනමාල මහත්මිය ඔබනේ නෑ නෑ මේ ඉන්නේ මගේ දුව මියා තමයට තමයි අපි මේ මනමාලි කියන්නේ හරි හරි මේ මොකද්ද පුතේ මේක දාලා තිබ්බේ විස්තරේ මං හිතේ මොකක් හරි පිළිරුවක් හරි මේ එතන කියනවා නෑ නෑ මගේ මොකද්ද මතකද මේ තියන්නේ වයස 27 බොදු ගොවි උඩ රට සිහින් සිරුරක් හිමි ඇහි දැමි පාට කළ වරදට සමාව දෙන එතකොට වැඩම ඉල්ලුමට දුවණිය විකිණ වැඩිම අනේ නෑ කාටද මේ මාමේ මේ ඉඩමක් විකුණන්නද මේ දෙක පටල බොදු ගොවි නේද හරි හරි මේ මේ දුව එතකොට නේද යානි මී කියන්නේ උනාටි කටේරියම අපේ ගත්තේ ඇත්තටම කියනවා නම් මහත්තයෝ අපේ දුව කට අරින්නෙම නෑනේ අපේ අමු මිරිස්වත් කන්නේ නෑ සැරවැදී මගේ පිටරට සම්බන්ධයක් මේ අපේ පුතා ඉතින් හැමතැනම ලෝකෙම කරක් ගහලා ඉන්නේ දැන් අම්මා මලාට පස්සේ මට තමයි බාරු වුනේ ඔය බුදුමීට කියන්න මේ ඇමරිකාවේ හිලරි ක්ලින්ටන් හිලරි එක්ක සම්බන්ධකම් තිබුණා නෑ නෑ එයා පැරදුනානේ දරුණු විදිහට ඒක කියන්න ඒක පරාදුනා එතනින් ගියාම ඩයනා ඔව් ඒ අත් එක්ක සම්බන්ධ නැහැ නෑ එයා මැරුණානේ එයා මැරුණානේ එතකොට ගියාම මේ ළඟදී මොනිකා ලෙවන්ස්කි ඔයා නෝකි නෑ නෑ එයා පොඩි සම්බන්ධයක් වුණානේ ක්ලින්ටන් එක ඒක අපේ සම්බන්ධය එතකොට මේ මේ මෑතකදී මේ මේ කවුද ජයලලිතා ජයලලි නිලිය අපිට නම් යා ආසනේ අපි එයාත් එක්ක සම්බන්ධයක් තිබුණා නෑ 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 එයාගේ සම්බන්ධයක් නෑ එයාත් හදිස්සිය මේ මේ මැරුණානේ ඔයා මට යන්න දෙන්නේ නෑ මාමා මට ෆියුනල් එකට යන්න කතා කරා. යාම ආයිශ්චාර්ය මට සෙට් වෙයි ආරෙමිය කියලා මදුරු සෙට් එක. ඒගොල්ල සිංහල බොදු ගොවි නෙමෙයිනේ. ඒ නිසා මම කැමති බොදු ගොවිම තමයි හොයන්නේ. අයියෝ සෙට්ියක් ගා. ආ මේ ඉතින් ළඟට ඇවිල්ලා කතා කරන්න. එන්න ළඟට ඇවිල්ලා කතා කරන්න. ඇත්තම කියනවා නම් හරි වැදගත් විදිහට තමයි අපි මේ ළමයි හැදුවේ. ගෙයින් එළියට යන්නේ. ඔව් ඒක තමයි අපි දැන් සෑහෙන්න තැන්කිය බැලුවාම නැන්දම්මලා ඕන වෙලාවක ඉන්නේ. ආ කට ඇරගත්තු ගම. කොයි වෙලාවෙද බයින්නේ අර අර හලාවත අර අර මොරටුවේ අර බණ්ඩාරගම මට පවුල් ඔක්කොම එපා වුනේ. කෙල්ල ලස්සනයි. ගැපෝ නැන්දම්ම කට ඇරියොත් ඉන්න බෑ මහා. ඒ අතින් කචාරින්නේ මොකද? ඒක හරි නෑ. එහෙම කතා කරනකොට කතා කරන්නේ කට පුංචි කරා. හරිම හරිම සුන්දරයි. මට ඇත්තමයි මාමේ මම මේකට කැමතියි. ඇත්තටම ඔයා තරහ වෙන්න බෑ. ඔයා නිසා නෙමෙයි මේ නැන්දම්ම නිසා. ඇත්තටම නැන්දම්ම කච කච ගානවා කියන්නේ මිනිහෙට ඉන්න බෑ කියලා. ඒක හරි නෑ. ඇත්තටම හරි නෑ. මොකද අපි එහෙම අපි ළමයෙක්වත් හදලා නෑ සැරට කතා කරන්න. සැරට ගම්බිස්ටික්වත් කාලා නෑ. ඇත්තටම නෑ කතා කරනවා. ඇත්තටම මට කියන්න තියෙන්නේ මේ මමත් බොහොම තනිකඩ මම තනිකඩ තමයි මම අපි තනිකඩ දෙකට කරගත්තොත් මොකද වෙන්නේ නෑ ඉතින් දැන් මේ දුවගේ වැඩෙත් හරි ගියොත් මගේ වැඩෙත් ඔබතුමිත් එක්ක හරි ගියොත් ඈ මොකද්ද බල කිව්වේ දැන් උඹාවේ ළමයාට මගුල් හොයන්නද මට මගුල් හොයන්නද අයියෝ මම කිව්වා නේද ඔඩක් කොමඩයක් කඩාගත්තද කොමඩයක් කඩාගත්තා වගේ නේද අයියෝ අයියෝ මොකටකෝ අයියෝ ගෑනු ඔක්කොම එකයි බලන් ගියා මම ආවේ කාට මගුල් හොයන්න හොඳයි හොඳයි තේ කොහොම හරි අපේ මිසිස් කෝට් එකට කාටරේ ගහලම තමයි ගහන්නව තමයි තීන්නේ කියලා දැන් දැන් මේ සරේ මෙයාට ගෙවුවා මේ සරේ අපි සිරිමෝ සෞදර කියලා කටුල් කරලා කටුල් හැබැයි මට මතක් වෙන්නේ මොකක්ද දන්නවද ඇත්තම දැන් ඔබතුමා දන්නද නේ දැන් අපි මේ රංගන පාසලට ගියොත් තියෙනවා සමහර සීන්ස් තියෙනවා ක්ෂණිකව හදන්න ඕනේ විනාඩි කිහිපෙන් ඉවර කරන්න ඕනේ තව ඒවා තියෙනවා පුළුවන් තරම් සීන් එක කරන්න ඕනේ මං හිතන්නේ වා ෆැන්ටාස්ටික් ඒ හැම දෙයකම දක්ෂයි සහ හරිම ස්පෝර්ටි ඒ කියන්නේ දෙයක් කිව්වා
ඒ දෙක කරා කරන්න පුළුවන් උපරිමයෙන්ම කරා මේකයි නේද ගොඩක් හැතරම ඒ අත්දැකීම අපිට තියෙන අපි දැන් මම හිතන්නේ ටෙලි නාට්‍ය වල වේදිකාව විශේෂයෙන්ම අපිට මේ පන්නරේ ලැබිලා තියෙන වේදිකාව හරහා සහ මේ දැන් අපි මේ සියලු දෙනාම වේදිකාවේදී ටෙලි නාට්‍ය වලදී ෆිල්ම් කරද්දී අපි හම්බ වෙනවා ඒ හම්බ වුණාම අපි කොහොමත් හරිම සහයෝගී. ඒ සහයෝගිතාවය ඉතාම වැදගත් අවබෝධයක්. ටග් ගාලා ඕගොල්ලෝ කියන හෝ අපිට ක්ෂණිකව අපිට දෙයක් ඉදිරිපත් කරන්න නැත්නම් නිර්මාණයකට දායක වෙන්න පුළුවන් මේ වගේ කට්ටිය. ඒක ඒක කෙටි වචනේ මොකද්ද? කිසිම වැඩක අපි හිතන්නේ තනියෙන් අපි හයිලයිට් වෙන්න ඕන කියන එක නෙමෙයි හිතන්නේ. නෙමෙයි. අපි හිතන්නේ මේ වැඩේ හයිලයිට් කරන්න. වැඩේ කොහොමද පොදුවේ? මැච් එක දිනන්න මිසක්ක තනියෙන් 100ක් ගහීම නෙමෙයි. තනින් 100ක් ගහන්න ගියම වැඩේ කැතරු වෙනවා මගනේ මැච් එක දිනන්න ඕන සාමූහික මොකද සාමූහික මාද ඒකෙන් අපේ අලුත් පරම්පරාව ඇඟට ගන්න ඕන දෙයක් හැම වෙලාවෙම පේන්නේ තනි තනි ජීවිත ඒවය කවදාකවත් සාමූහික නිර්මාණයකදී ඒක අපිට ඔලිය දෙන්නේ ඒක දැන්කින් දැන් වැඩ ලස්සර නැහැ කියන්නේ වැඩේ හරියට එන්නේ නැහැ කියන්නේ අර සාමූහිකත්වේ නැති නිසා ඕකේ අනිත් එක ඇක්ෂන් සහ රියැක්ෂන් රියැක්ෂන් එක තමයි වඩා වැදගත් වෙන්නේ මට දැනෙන විදිහට ඇක්ෂන් වලටත් වඩා මම හිතන්නේ බ්‍රේක් එකට පස්සේ අද කාලේ මේ නංගින මල්ලගෙන අපිට කතා කරන්න පුළුවන් වේවි. තව දේවල් ටිකක් තියෙනවා නේද? ආ හැබැයි ඉතින් ඒකට පොඩ්ඩක් ඉවසන්න මොකද මම මගේ අවසාන බ්‍රේක් එක මේ ගන්නෙ. බ්‍රේකින් පස්සේ ආයෙත් එකතු වෙයි. චිත්‍රපටයකට ආවට කමන්නේ නැහැ මිස නළුවෙක්ගේ ගෞරවය තියාගෙන ලැජ්ජ නැද්ද කෝපාරේ වාරනද? කවුද මම මේ දෙන්නට එන්න ගත්තා කො කවුරු හරි මෙතන එකෙක් දුන්නා කෝල් එක. අංජන් ප්‍රසන්න තමයි දැන් සහෝදරේ කවුරු හරි කියන්නේ නැද්ද? සහෝදරේ මම වැඩසටහන ආරම්භයේදී කිව්වා මේ හිඟන්නෝ කියලා හිතලා දෙන්නේ එක්කෙනෙක් ගුටි කන්න ගිහිල්ලා ඒ කියන්නේ වතුර පාරක් කන්න ගිහිල්ලා බේරුණා කියලා කියන්නේ හැබැයි සැබෑවට නම් වතුර පාරක් කෑවලු හරි අපේම අග්‍රගණ්‍ය ශිල්පිනේගෙන් තමයි මේ කතාව මම ඒක වෙනම ඒකට තමයි හොඳ කතාවක් තියෙන මොකද ඒක මම පත්‍රයකට ලියලා අස්සන්ට කලින් කියපු කතාව තව කෙනෙක් ඉන්නවා ඒ වගේ මේ හිඟන්නේ කියලා හිතලා මේ ඒක එයාට එයාට දෙන්නේ ඒ මොකද යාටනේ ඔයාගේ අර හනිමුන් කෝල් එකට ආපු එකක් තියෙනවා මම බෙන්නට් රත්නායක මහත්තයාගේ චිත්‍රපටි ඉරහඳයට ඉරහඳයට චිත්‍රපටි මම හමුදා නිලධාරියෙක්ගේ චරිතයක් කරමි අනුරාධපුරයේ කරේ අනුරාධපුරේ මම හමුදා චරිතය අඳගෙන ඉතින් මගේ දර්ශනේ තව පොඩ්ඩකින් තියෙනවා මම කිට් එක ඇඳලා තේ තුමත් ඉන්නවා වාඩිලා ඉන්නවා මොකද එක දර්ශනයක් තියෙනවා හමුදා ට්‍රක් නෝමල් සාමාන්‍ය බස් පහකුයි හමුදා ට්‍රක් දෙකකුයි මෙහෙම අනුරාධපුර පොළොන් මහ කොළඹ පාරේ යන කැමරා එක තියෙන කැලේ කැලේ එක තියෙන මෙහෙම පාස් වෙනවා ඉතින් මේක ගන්න try කරා මොකද ප්‍රධාන පාරක් නේ වාහනිනවනේ වෙනටත් නැහැ මාත්‍යා මඩුව අනේ මල්ලී පොඩ්ඩක් අර පැත්තට ගිහලා වාහන පොඩ්ඩක් නවත් හමුදා කිට් එක ගහලා නින්නේ මං ඈතින් එනකොට මෙහෙම අත දැම්මත් හමුදා කිට් එකට නවත්තනවානේ පස්සේ ඉතින් මමත් ගියා සෑහෙන මම වෑන් එක දාගෙන ටික සෑහෙන අයතට ගිහලා ඔතනින් බහින්න ගියා බහැලා අර පැත්තනොත් ඒගොල්ල මොනාද කරගත්තා ඉඩිලා දාලා එහෙනම් මල්ලි ටක්කල් ඕකේ කියලා දැන් නවත්තන්න කියලා ගොම ඈතින මම ඉතින් ඈත එන බස් ලොරි නවත්තම නවත්තම පස්සේ ආ පොඩි ෂූට් එකක් විනාඩියක් ඉන්න කියලා ෂූට් එක වැඩි දෙක් කරනවා මම කෝල් එකක් කරනවා දැන් වහල් නවත්තලා ඉතින් අර ට්‍රක් ෂොට් එක ගන්නවා රෙපා හෙලෝ ආ ගිරා කොහොමද ඔය කොයිද ඉන්නේ මම කව බෙන්ටත් නැහැ ෆිල්ම් එකේ මචං කොයිද අනුරාධපුරේ මොනා කරන්නේ නැහැ රඟපාන ලැජ්ජ නැද්ද යකෝ රඟපාන්නව රඟපාන් පාර වහල් නවත්තලා තෝ දూరుවා මේ ඩිංගට කියලා කොළඹට මම කව හා කවුද වහල් නැත ලැජ්ජ නැද්ද මං පාරේ වහම් බාව ට්‍රැෆික් වැඩ කරද්දී ෆිල්ම් එක කරා ෆිල්ම් වල වැඩ කරා ටක්කර තිබ්බා කියලා දැන් ආය ෂොට් එක තව ෂොට් එක දැන් ආයි නැත්‍යන් දෙන ආමද ඇයි කොයිද ඉන්නේ මම බෙන යාළ ලොකු වෙන්න කියන්නේ වෙනටත් නෑ මන්ද චිත්‍රපටයකට ආවා මොකද හම්දා චිත්‍රපටයකට ආවට කමන්නේ නෑ මිසක් නළුවෙක්ගේ ගෞරවය තියාගෙන ලැජ්ජ නැද්ද කෝ පාරේ වහන්නත් කවුද මම මේ දෙන්නට එන්න ගත්තා කො කවුරු හරි මෙතන එකෙක් දුන්නා කෝල් එක අංජන් ප්‍රසන්න තමයි දැන් සහෝදරේ කවුරු හරි කියන්නේ නැද්ද සහෝදරේ මට කෝල් එනවා පස්සේ මොකද කරන්නේ මේක ඕෆ් කරලා දාලා දැන් මේ වැඩිට් කරන්න බෑ රඟපාන්න ගියාට කමක් නෑ හරි ආදරෙන් කියන්නේ මිනිහෙක් එහෙම තමයි පාරේ වාහන නවත්තනවා මොකද්ද ඒ කරන්නේ හොඳයි හැබැයි මේ තව ඒ සහෝදරවරුනේ ඒ වගේ කරලා දෙන්නේ දැන් ඔය සහෝදරයා ගැන මේ සහෝදරයන් අපි අන්තිම කතාව අහමුකෝ හොඳ වැදගත් තැනක මේ පාලකර කලින් නේද යම්කිසි ආරක්ෂක මහත්තයෙක් මේ සහෝදරයා යම්කිසි දෙයකින් බේරුවානේ පොකට් එකේ මොනවද තිබුණා කිව්වේ පොකට් එකේ මොනවද තිබුණා කිව්වේ චෙක් කරනකොට ආ ඒක කියලා මම ඉවර කරමු තව මොනවද තව එකක්
Buruk ya nona, ini apa yang dumpani kerak, kedua, ini mah api pavici karena ini, itu dengan ya tulete anu, ya sikap pegatnya tiro sakku, ya ini wife ek, wife dengan orang roe ke ya lo, miroe ke, ya ya lo, ini kegini anu tuh nih tulete, ini mah cek karena nih alun cek karena polisi mater juga, malih sakku sikap pegatnya tiro ada lagi ane pa, apa wife kemudiannya mah sikap berode mang sakar ya. Ape wife kemudian ya mas sekarang baru ada deng kejirah gitu malih mereka dekut malah janjali aja ini. Ya ya ya. Eh wife mau udah beli lagi nih, ada siapa mas ya? Ada apa deh? Itu mata mana sih dekat deh, baru baru aja. Oh dekku apa munat? Bawa mas tuh ti, ada awalnya deh mangkita nih, payah kita. Nih mau payah keep ini feel karena deh mal meja gawat iya nih mah, me mulim apa suci kan nuri nirosha, oya villa, oya kita dekat lah selfie, oke putih gatel deh. Anitnya mungkin Nirosha kian tiin deh, malu. Eh, apa ini? Apa sama dengan kerana, ah, mie katawa, mata berdi, eh, aku butuh nih. Mie katawa, mata berdi, oh, aku butuh nih. Ane eva gitu kan Nirosha beri nih. Thank you so much. Aku enjoy kerana, mie katawa dalam hal enjoy nukerin. Tiri madur saudara, mungkin kian nih, honda deh. Paya, satu tuh itu. Satu tuh, mami tinggal berdan nol mana. Satu tuh, sih sih mang satu tuh, lagi mitra. Apa ada saudara tuh ikatin nih, ada niat orang mata bersamaan dina adui. Demi honda dana khatiya ikut ini mah kerja satu di, kuhmat satu di, wah dana ni macam mana? Eh kerja mangga ada kiamat di? Wah mang dana ni kerja dende kiu mangga ada kiamat di kira. Ah, udah dawasin kiu kan? Bete satu di dende. Bete satu itu mana kiri tengah kalian kiu mana terunne mah? Me? Tapi pelan lagi. Bete satu di dende. Mama bapak kuhmat itu me full happy kita mah inne dana inne kaya. Mangi tu obrolan tu memang payah. Ikat siang none kira, me bagi deh balik balik. Obat satu itu deng? Awang kau mama satu tu, na kira nak kotama me Nirosha ke program me kak mehima kira nak kotama, mata nispad ke mandali katakan nak kotama satu time matama ya awe, mangga kau tu inne kira satu tu asa tu tu tak tu. Balik orang me igulang ke nanti ke gua mangga apu ino ino mangi. Baik, baik tuh ni. Eter me gevi lagi ya kau me api tu bela udah nunit ne. Orang boleh mas tuh ti, na api. Aymat dawas tak hamu emu mandarinwa ebedi, tawa katandra godak ti edar nirwasharat. Ada dawas aralat katandra godak ti, bener kohatre gila. Edar tapi niha dawinwa ya katar. Honda, hebat amiti mangga tagi, tienna wa. Ada awat ter, mangisama apa lady sa dener dina me kaushan coffee hampers, honda ganne me wala dina ter, honda apa, siri madur mahata ter. Ada kipu juga hitan. Me apa, sara chandra siri matne ter. Kalau itu sudu itu berarti kan bila. Oh, kopi me, sudu me kopi. Ah, enak. Oh, me belai me, cari ka asa itu kopi oke me den den. Ikan me tiada. Hah? Oh, ini lah apa gini? Mami, ne mami. Tengok kau. Orang orang ke me kopi ada me asa. Eh, mana? Hola, eh mana mangga gift voucher skip ikut tina me Softlogic Premium itu. Orne, orne. Thank you, abad. Orne, apa? Salam sila sama dengan saya. Thank you. Bye. Nirosha, thank you. Mama ni, ada thank you ni Nirosha kira ya. Mata thank you ni Nirosha kira. Jaya ba. Jaya ba. Honda, eh mana kita ingin, boleh mesut happy. Awasan ni, di happy awak, happy happy moment ni, pin tu re capture kerana last sendiri hina villa happy. 3, 2, 1, kami E kira honda hina villa. Last hina wat diri kamu. Ini ni eh mana, amat tak kerana apa? Laban ni dah. Udah dah hai ter happy awit Niro balan last event na. Itu kang. Anit pernah apa tadi? Ogoloh, kamu di tanah gila, kamu di kene kene, kamu dia kalau mira, kamu dia keragam. Mana tu? Hari mana? Api, make kamera kita kirim, right? 3, 2, 1. Yeah!